නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සම්බුද්ධේ අට්ඨවීසංච ද්වාදසංච සහස්සකේ පංච සත සහස්සානි නමාමි සිරසා දරං තේසං ධම්මං ච සංඝං ච ආදරේන නමාමහං. නමක්ඛාරානුභාවේන සබ්බ භයා උපද්දවා අනේකා අන්තරායාපි විනස්සන්තු අශේෂතෝ. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා. විපස්සිස්ස නමත්තු චක්ඛුමන්තස්ස සිරීමතෝ සිකිස්සපි නමත්තු සබ්බ භූතානුකම්පිනෝ. වෙස්ස භුස්ස නමත්තු නහත කස්ස තපස්සිනෝ නමත්තු කකුසන්ධස්ස මාරසේනා පමද්දිනෝ. කෝණාගමනස්ස නමත්තු බ්‍රාහ්මනස්ස වුසීමතෝ කස්ස පස්ස නමත්තු විප්පමුත්තස්ස සබ්බදී අංගීරසස්ස නමත්තු ශාක්‍ය පුත්තස්ස සිරීමතෝ යෝ ඉමං ධම්මම දේසේසි සබ්බ දුක්ඛා පනෝදනං. යේ චාපි නිබ්බුතා ලෝකේ යථා භූතං විපස්සිසුං තේජනා අපිසුනා මහන්තා වීත සාරදා. හිතං දේව මනුස්සානං යං නමස්සන්ති ගෝතමං විද්‍යාචරණ සම්පන්නං මහන්තං වීත සාරදං. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ.. විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පශ්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. පෙර දිග වසන සත්වයෝද පෙර අනුදිග වසන සත්වයෝද දකුණු දිග වසන සත්වයෝද දකුණු අනුදිග වසන සත්වයෝද පසු දිග වසන සත්වයෝද පසු අනුදිග වසන සත්වයෝද උතුරු දිග වසන සත්වයෝද උතුරු අනුදිග වසන සත්වයෝද යට දිග වසන සත්වයෝද. උඩ දිග වසන සත්වයෝද මේ මමද සියලු සත්වයෝ සංසාර දුකෙන් මිදෙත්වා. සංසාර රෝගයෙන් මිදෙත්වා. සංසාර භයෙන් මිදෙත්වා. සංසාර ගින්නෙන් මිදෙත්වා. සංසාර දාහයෙන් මිදෙත්වා. සංසාර ශෝකයෙන් මිදෙත්වා. සංසාර රාගයෙන් මිදෙත්වා. සංසාර බැම්මෙන් මිදෙත්වා. සංසාර සයුරෙන් මිදෙත්වා. සංසාර කතරෙන් මිදෙත්වා. සංසාර අඳුරෙන් මිදෙත්වා. නිබ්බාන පරම සුඛයෙන් සුඛිතතර වෙත්වා. නිබ්බාන පරම සුඛයෙන් සුඛිතතර වෙත්වා. නිබ්බාන පරම සුඛයෙන් සුඛිතතර වෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා දුක් කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා දුක් කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා දුක් කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා රෝග කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා රෝග කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා රෝග කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා ජරා කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා ජරා කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා ජරා කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා ව්‍යාධි කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද.. මහා ව්‍යාධි කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා ව්‍යාධි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා මරණ කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා මරණ කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා මරණ කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා භය කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා භය කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා භය කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා හද ගිනි කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා හද ගිනි කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා හද ගිනි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා දාහ ගිනි කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා දාහ ගිනි කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා දාහ ගිනි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා ශෝක ගිනි කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා ශෝක ගිනි කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා ශෝක ගිනි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා රාග ගිනි කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා රාග ගිනි කඳ නොවන්නේය. මමද. සියලු සත්වයෝ. මහා රාග ගිනි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද මහා බැඳුණු බැමි වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද මහා බැඳුණු බැමි නොවන්නේය. මමද සියලු සත්වයෝ මහා බැඳුණු බැමි දෙවන සසරෙන් මිදෙත්වා. මේ සසර පැවැත්මක් වන්නේද අනන්ත දුක් ගිනි කඳ වන්නේය. මේ සසර පැවැත්මක් නොවන්නේද අනන්ත දුක් ගිනි කඳ නොවන්නේය. මමද සියලු සත්වයෝ අනන්ත දුක් ගිනි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මමද සියලු සත්වයෝ අනන්ත දුක් ගිනි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. මමද සියලු සත්වයෝ අනන්ත දුක් ගිනි කඳ දෙවන සසරෙන් මිදෙත්වා. සසර සරණා සතට සදහම් උතුම් බුදු නුවණින් ලැබේවා. සසර දුක් කඳ නිවන සදහම් උතුම් දම් සරණින් ලැබේවා. සසර දුක් ගිනි නිවන සදහම් මහා සංඝ ගුණයෙන් ලැබේවා. සසර දුක හැර නිවෙන සදහම් උතුම් තෙරුවන් සෙත නිවේවා. අවංකයි පිරිසිදුයි පිවිතුරුයි පබසරයි. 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 අවංකයි පිරිසිදුයි. පිවිතුරුයි පබසරයි අවංකයි පිරිසිදුයි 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 පිවිතුරුයි පබසරයි. අවංක වෙමි පිරිසිදු වෙමි පිවිතුරු වෙමි පබසර වෙමි. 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 අවංක වෙමි පිරිසිදු වෙමි. පිවිතුරු වෙමි පබසර වෙමි. අවංක වෙමි පිරිසිදු වෙමි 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 පිවිතුරු වෙමි පබසර වෙමි. කාම ලෝක අනාථයි රූප ලෝක අනාථයි අරූප ලෝක අනාථයි සියලු ලෝක අනාථයි අතහැරීම නාතයි අතහැරීම වෙත්වා නොඇලීම නාතයි නොඇලීම වෙත්වා මිදීම නාතයි මිදීම වෙත්වා නිවනම නාතයි නිවනම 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 වෙත්වා. කාම ලෝක අනාථයි රූප ලෝක අනාථයි අරූප ලෝක අනාථයි සියලු ලෝක අනාථයි අතහැරීම නාතයි අතහැරීම වෙත්වා නොඇලීම නාතයි නොඇලීම වෙත්වා මිදීම නාතයි මිදීම වෙත්වා නිවනම නාතයි නිවනම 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 වෙත්වා. කාම ලෝක අනාථයි රූප ලෝක අනාථයි අරූප ලෝක අනාථයි සියලු ලෝක අනාථයි අතහැරීම නාතයි. 7යි. අතහැරීම වෙත්වා. නොඇලීම නාතයි. නොඇලීම වෙත්වා. මිදීම නාතයි. මිදීම වෙත්වා. නිවනම නාතයි. නිවනම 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 වෙත්වා. සම්මා සම්බුදු සරණයි. මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා. සකෘදාගාමි ඵලයෙන් නිරෝගී වෙත්වා. අනාගාමි ඵලයෙන් සුවපත් වෙත්වා. අරිහත් ඵලයෙන් දුකෙන් මිදෙත්වා. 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 සම්මා සම්බුදු සරණයි. මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා. සකෘදාගාමි ඵලයෙන් නිරෝගී වෙත්වා. අනාගාමි ඵලයෙන් සුවපත් වෙත්වා. අරිහත් ඵලයෙන් දුකෙන් මිදෙත්වා. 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 සම්මා සම්බුදු සරණයි. මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා. සකෘදාගාමි ඵලයෙන් නිරෝගී වෙත්වා. අනාගාමි ඵලයෙන් සුවපත් වෙත්වා. අරිහත් ඵලයෙන් දුකෙන් මිදෙත්වා. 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 සියලු සත්වයෝ බුද්ධ සූර්ය ආලෝකයෙන් ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා. නිවන් සුවයෙන් සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. සියලු සත්වයෝ බුද්ධ සූර්ය ආලෝකයෙන් ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා. නිවන් සුවයෙන් සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. සියලු සත්වයෝ බුද්ධ සූර්ය ආලෝකයෙන් ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා. නිවන් සුවයෙන් සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. සියලු සත්වයෝ බුද්ධ සූර්ය ආලෝකයෙන් ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා. නිවන් සුවයෙන් සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. සියලු සත්වයෝ බුද්ධ සූර්ය ආලෝකයෙන් ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා. නිවන් සුවයෙන් සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. සියලු සත්වයෝ බුද්ධ සූර්ය ආලෝකයෙන් ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා. නිවන් සුවයෙන් සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. සියලු සත්වයෝ බුද්ධ සූර්ය ආලෝකයෙන් ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා, ආලෝක වෙත්වා. නිවන් සුවයෙන් සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. පෙන පිඩුව අසාරයි, රූපය අසාරයි, දිය බුබුල අසාරයි, වේදනා අසාරයි, මිරිඟුව අසාරයි, සංඥා අසාරයි, කෙසෙල් කඳ අසාරයි, සංඛාර අසාරයි, මායාව අසාරයි, විඤ්ඤාණ අසාරයි. පෙන පිඩුව අසාරයි, රූපය අසාරයි, දිය බුබුල අසාරයි, වේදනා අසාරයි, මිරිඟුව අසාරයි, සංඥා අසාරයි, කෙසෙල් කඳ අසාරයි, සංඛාර අසාරයි, මායාව අසාරයි, විඤ්ඤාණ අසාරයි. පෙන පිඩුව අසාරයි, රූපය අසාරයි, දිය බුබුල අසාරයි, වේදනා අසාරයි, මිරිඟුව අසාරයි, සංඥා අසාරයි, කෙසෙල් කඳ අසාරයි, සංඛාර අසාරයි, මායාව අසාරයි, විඤ්ඤාණ අසාරයි. පෙන පිඩුව අසාරයි, රූපය අසාරයි, දිය බුබුල අසාරයි, වේදනා අසාරයි, මිරිඟුව අසාරයි, සංඥා අසාරයි, කෙසෙල් කඳ අසාරයි, සංඛාර අසාරයි, මායාව අසාරයි, විඤ්ඤාණ අසාරයි. පෙන පිඩුව අසාරයි, රූපය අසාරයි, දිය බුබුල අසාරයි, වේදනා අසාරයි, මිරිඟුව අසාරයි, සංඥා අසාරයි, කෙසෙල් කඳ අසාරයි, සංඛාර අසාරයි, මායාව අසාරයි, විඤ්ඤාණ අසාරයි. අවිදු අඳුර බිඳෙත්වා, අමා එළිය නැගෙත්වා, සසර දුකෙන් මිදෙත්වා, අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා, අමා එළිය නැගෙත්වා, සසර දුකෙන් මිදෙත්වා, අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා,. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. අවිදු අඳුර බිඳෙත්වා. අමා එළිය නැගෙත්වා. සසර දුකෙන් මිදෙත්වා. අමා නිවන් දකිත්වා. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධ. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. ඉති සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සබ්බ රෝග විනාශතු සබ්බ භය විනාශතු සබ්බ විනාශතු සබ්බන්තරාය විනාශතු වින බන්ධන විනාශතු සබ්බ බුද්ධානුභාවේන සොත්ති මේ හෝතු සබ්බදා සොත්ති දේ හෝතු සබ්බදා. ඉති සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සබ්බ රෝග විනාශතු සබ්බ භය විනාශතු සබ්බ විනාශතු සබ්බන්තරාය විනාශතු වින බන්ධන විනාශතු සබ්බ බුද්ධානුභාවේන සොත්ති මේ හෝතු සබ්බදා සොත්ති දේ හෝතු සබ්බදා. ඉති සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සබ්බ රෝග විනස්සතු සබ්බ භය විනස්සතු සබ්බ විනස්සතු සබ්බන්තරාය විනස්සතු වින බන්ධන විනස්සතු සබ්බ බුද්ධානුභාවේන සොත්ති මේ හෝතු සබ්බදා සොත්ති දේ හෝතු සබ්බදා. එත්තාවතා ච අම්හෙහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්හෙහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්හෙහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්හෙහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ ඥාති පේතා අනුමෝදන්තු සබ්බේ ඥාති මිත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. සාදු සාදු සාදු. ගල්කිස්ස තිස්ස ලියනගේ මහත්මයා විසින් ධර්මයයි මමයි සංයුක්ත තැටි මාලා සම්පාදනය කොට බෙදා හැරීමට දායක වූ හැම දෙනාටද පුණ්‍යානුමෝදනා කිරීම සිද්ධ කරනවා. දායක වූ හැම දෙනාට මෙලොව පරලොව කියන සියලු අභිවෘද්ධියෙන් යුක්ත වෙලා සියලු කටයුතු ජයග්‍රහණය උදා වෙන්නටත් ඒ සමගින් මියගිය සතර වර්ගයෙන් ඥාති මිත්‍රාදීන් පින් බලාපොරොත්තු සියල්ලෝ මේ පින් ලබා සුඛිත මිත යහපත උදා කරගනිත්වා කියලා අධිෂ්ඨානයක් තබලා ඒ සෑම දෙනාටත් පුණ්‍යානුමෝදනා සිද්ධ කරමින් මේ සෑම සියලු අය ඇතුළු පවුලේ සියල්ලන්ට ධර්මඥානය පහළ වී යහපත උදා වේවා කියලා අධිෂ්ඨානයේ පූජා සිද්ධ කරගත්තා. බලාපොරොත්තු සඵල වී යහපත අභිවෘද්ධිය උදා වේවා කියලා අධිෂ්ඨාන කරනවා. මේ සෑම දෙනාම ඒ කරන ලද්දා වූ සත් පූජාව තම තමන් ඉඳ හිත දුන්නා සමානව සිහි කරලා තම තමන්ද කරගත් පුණ්‍ය කුසල ආශිර්වාදයේ සැමට විහිදුවා පතුරවා පිහිටමින් ඒ සැමට කළ ආශිර්වාදයේ සෙමිත සිද්ධ වේවා කියලා සෑම දෙනාමත් ආශිර්වාද කරලා සාධුකාරයක් දෙන්න.